මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ තවත් අලුත් key concepts කිහිපයක් ගැන. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරා primary key එක, foreign key එක, composite key එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ super key, candidate key, alternate key සහ partial key කියන්නේ මොනවද කියලා. ඉතින් ඇත්තටම එදිනෙදා අපි databases එක්ක වැඩ කරාදී අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ කලින් වීඩියෝ එකේ අපි කතා කරපු key combinations තුන තමයි. නමුත් මේ super key, candidate key, alternate key, partial key කියන වගේ දේවලුත් අපි දැනගෙන ඉන්න එක වැදගත් වෙනවා. ඉතින් අපි බලමු මොකද්ද super key කියලා කියන්නේ කියලා. අපි ගත්තොත් student කියලා table එකක් තියෙනවා. මේ student කියන table එකේ අපිට තියෙනවා SID එක තියෙනවා, SNAME එක තියෙනවා. අපි හිතමු මෙතන age එක තියෙනවා. ඊළඟට අපිට තියෙනවා student ගේ city එක, ඊළඟට contact number එකක්. හරි මෙන්න මේ විදිහට තමයි ස්ටුඩන්ට් කියන ටේබල් එක තියෙන්නේ. එතකොට මේකේ primary key එක අපි අන්ඩර්ලයින් කරනවා SID එහෙම නැත්නම් ස්ටුඩන්ට් ID එක තමයි මේ ස්ටුඩන්ට් ටේබල් එකේ primary key එක වෙන්නේ. එතකොට super key එක කියන්නේ මොකක්ද කියලා කතා කරොත් super key එක කියලා කියන්නේ වගුවක තියෙන මොකක් හරි රෙකෝඩ් එකක් uniquely identify කරගන්න පුළුවන් ඕනෑම key combination එකක්. ඕනෑම field combination එකක්. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් student ID එකයි student name එකයි ගත්තොතින් මෙන්න මේ දෙකෙන් අපිට පුළුවන් නේද ඕනම record එකක් student table එකේ තියෙන ඕනම record එකක් uniquely identify කරන්න. SID එක තියෙනවා, SNAME එක තියෙනවා. හැබැයි මෙතන SNAME එක විතරක් තිබ්බොත් අපිට student table එකේ ඕනම කෙනෙක් ඕනම student කෙනෙක්ව uniquely identify කරන්න බෑ. same name තියෙන්න පුළුවන්. හැබැයි student ID එක තියෙන නිසා මේක අපිට පුළුවන්. ඊළඟට එතකොට super key කියලා කියන්නේ ඕනම field ගානක් එකතු වෙලා හැදෙන්න පුළුවන් මේක. හැබැයි record එකක් uniquely identify කරන්න ඕන වෙනවා. හරි ඊළඟට අපිට තව එකක් ගන්න පුළුවන් SID contact. ඊළඟට city. මේ තුන එකත් අපිට ඕනේ නම් ගන්න පුළුවන් student ID එක 001 වෙන contact number එක 077 355 488 91 ඔන්න ඔය වගේ එන ඊළඟට city එක candy වගේ තියෙන කෙනෙක්ව හොයන්න පුළුවන් අපිට uniquely අපිට identify කරන්න පුළුවන් මේ combination එක. එතකොට මේ තියෙන student table එක දිහා බැලුවම ඔය වගේ combinations ගොඩාක් තියෙනවා. ඒතර මේ හැම combination එකකටම අපි කියනවා super key එකක් කියලා. ඒ කියන්නේ මේක minimum නෙමෙයි. ඒ කියන්නේ minimal key එකක් නෙවෙයි. ඒ කියන්නේ ඕනම field ගානක් එකතු වෙන්න පුළුවන්. හැබැයි record එකක් uniquely identify කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒතර මම අහනවා SID කියන්නේ super key එකක්ද? ඔව්. SID විතරක් කියවොතින් SID විතරක් තිබ්බොතින් ඒක super key එකක්ද? ඔව්. හේතුව මොකද්ද? uniquely identify කරන්න පුළුවන්. field ගානක් අපිට වැඩක් නැහැ. කොච්චර field ගානක් use කරනවද කියන එක වැඩක් නැහැ. නමුත් uniquely identify කරන්න පුළුවන් නම් ඒ හැම එකක් අපි කියනවා super key එකක් කියලා. හරි. ඊළඟට අපි ගියොතින් candidate key කියන්නේ මොකක්ද කියලා බලන්න. අපි candidate key එකට කියනවා minimal super key කියලා. candidate key එකට අපි කියනවා minimal super key කියලා. මොකක්ද මේ minimal super key එකෙන් අදහස් වෙන්නේ? candidate key කියලා කියන්නේ දැන් අපි ගත්තොත් super key කියලා කියන්නේ universal set එක නම් හරිද? super key කියන්නේ universal set එක නම් මේක ඇතුලේ තියෙන එක subset එකක් විදියට අපිට ගන්න පුළුවන්. මොකද්ද? candidate key කියන එක. ඒ කියන්නේ දැන් මේ super key වලට හම්බ වෙන records වලින් එහෙම නැත්නම් එකට එන combinations field combinations වලින් minimal ඒ කියන්නේ අවම field ගණනක් භාවිතා කරලා අපිට uniquely identify කරන්න පුළුවන් එක තමයි අපි කියන්නේ candidate key කියලා. එතකොට මේ student table එකේ නම් SID කියන එක තමයි minimal super key එක වෙන්නේ. එතකොට super keys අතරින්
මොකක් හරි රෙකෝඩ් එකක් වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් නම් අවම ක්ෂේත්‍ර ප්‍රමාණයකින් අවම ෆීල්ඩ් ප්‍රමාණයකින් එන්නේ ඒක තමයි කැන්ඩිඩේට් කී එක කියලා කියන්නේ. ඕකේ. ඊළඟට ඕල්ටර්නේට් කී කියලා කියන්නේ මොනවද? ඉතින් අපි සුපර් කී කියන යුනිවර්සල් සෙට් එකේ එක කොටසක් වෙන් කරගෙන කිව්වා එයා කැන්ඩිඩේට් කී කියලා. එහෙනම් ඒ මිනිමල්. ඒ කියන්නේ මිනිමල් නම්බර් එකකින් රෙකෝඩ් එකක් වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් නම් අපි කියව එයා කැන්ඩිඩේට් කී කියලා. ඊට පස්සේ මේ ඉතුරු කොටාශයට අපි කියනවා ඕල්ටර්නේට් කීස් කියලා. ඕල්ටර්නේට් කීස්. ඒ කියන්නේ ඕනම ෆීල්ඩ් එකක් වෙන් කරලා අපිට හඳුනා ගන්න පුළුවන්. හරි? ඕනම රෙකෝඩ් එකක් ඇත්තටම ඕනම රෙකෝඩ් එකක් අපිට වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. හැබැයි ඒක සුපර් කී එකකුත් වෙනවා. කැන්ඩිඩේට් කී එකක් වෙන්නේ නැහැ. ඔන්න ඕක තමයි ඕල්ටර්නේට් කී කියලා කියන්නේ. ඒතකොට මේව ඕල්ටර්නේට් කීස්. හරිද? කැන්ඩිඩේට් කී කියලා කියන්නේ SID කියන එක. මොකද අවම ක්ෂේත්‍ර ප්‍රමාණයකින් අපිට හඳුනා ගන්න පුළුවන් නම් රෙකෝඩ් එකක් යුනික්ලි එක කැන්ඩිඩේට් කී. මේ සේරටම අපි කියනවා සුපර් කී එක කියලා. එතකොට ඕල්ටර්නේට් කී කියලා කියන්නේ සුපර් කී එකක් හැබැයි කැන්ඩිඩේට් කී එක නෙමෙයි. කැන්ඩිඩේට් කී නොවන සුපර් කී එක අපි කියනවා ඕල්ටර්නේට් කී කියලා. ඊළඟට දැන් අපි ප්‍රයිමරි කී එක කොහොමද මෙතනට සම්බන්ධ වෙන්නේ? ඒතර මේ කැන්ඩිඩේට් කී එකක් ඇතුලේ තමයි ප්‍රයිමරි කී එක තියෙන්නේ. ඒ කියන්නේ කැන්ඩිඩේට් කී එකක් තමයි වෙන්නේ ප්‍රයිමරි කී එකක්. අපි හිතමු මේ ස්ටුඩන්ට් ටේබල් එකේ තව ෆීල්ඩ් එකක් තිබ්බ කියලා පාස්පෝර්ට් ID කියලා. පාස් ID කියලා දාන්න මම පාස්පෝර්ට් ID එක. එතකොට මේකේ මිනිමල් සුපර් කී එහෙම නැත්නම් කැන්ඩිඩේට් කී වෙනවා s_id කියන එක සහ පාස්පෝර්ට් ID කියන එක. මේ දෙකම මේකේ තියෙන කැන්ඩිඩේට් කී දෙකක්. එතකොට ඕල්ටර්නේට් කී එක වෙන්නේ මොනවද? මේ අනිත් ඕනම කම්බිනේෂන් එකක් ඕල්ටර්නේට් කී එකක් විදියට ගන්න පුළුවන්. ඒතර ප්‍රයිමරි කී එක වෙන්නේ මොකද්ද? මෙන්න මේ දෙන්නගෙන් එක ෆීල්ඩ් එක්කෝ පාස් ID වෙන්න පුළුවන් එක්කෝ SID වෙන්න පුළුවන්. මේ දෙන්නගෙනුත් සිලෙක්ට් කරගන්න එක්කෙනෙක් තමයි ප්‍රයිමරි කී එක බවට පත් වෙන්නේ. මම හිතනවා මේ කම්බිනේෂන් එක මේ තියෙන කනෙක්ෂන් එක පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා partial key කියන concept එක ගැන. partial key එක වෙන්නේ අපි හිතමු මොකක් හරි කම්පැනි එකක් තියෙනවා. කම්පැනි එකේ employee කියලා table එකක් තියෙනවා. employee table එකේ තියෙනවා employee ගේ ID එක, employee name එක. ඊළඟට ඒගොල්ලන්ගේ dependent table එකකුත් තියෙනවා. employees ලගේ dependent කියලා. එතකොට employee dependent table එකේ තියෙන්නේ employee ගේ ID එක තියෙනවා. ඊළඟට dependent ගේ name එක තියෙනවා. employee ට තියෙන relationship එක තියෙනවා. හරි. එතකොට මේකේ partial key එක වෙන්නේ employee ID එක සහ dependent name එක. මේ දෙන්න half half තමයි key එකක් බවට පත් වෙන්නේ. ඇයි employee ID එක අපි හිතමු employee 002 කියලා. ඒතර මේ 002 කියන employee ගේ dependent කෙනෙක් ඉන්නවා නම් නිමාලි කියලා. අන්න එයා තමයි ඒ කියන්නේ මේ dependent කෙනෙක් විදිහට මෙයා ටේබල් එකේ ඉන්නේ employee ඉන්න නිසානේ. employee ගේ ID එක already employee table එකේ තියෙන නිසා. employee කෙනෙක් නැත්නම් dependent කෙනෙක් ඉන්නේ නෑනේ. එතකොට ඒක නිසා මේක employee ID එකත් එක්ක හැම වෙලෙම depend වෙනවා. ඒක නිසා අපි කියනවා partial key එකක් කියලා. ඒතර මේක weak entity එකක්. අපි ER diagrams වලදී කතා කරනවා strong entities, weak entities. ඒතර මේ dependent කියලා කියන්නේ weak entity එකක්. ඒ කියන්නේ employee කියන strong entity එක මත depend වෙන කෙනෙක් තමයි dependent කියලා කියන්නේ. එයා table එකේ dependent table එකේ ඉන්නේ නැහැ employee නැත්තම්. employee ඉන්න නිසා තමයි
මෙයා ඉන්නේ මේ ටේබල් එකේ. ඒතර ඔන්න ඕක තමයි partial key කියන එකෙන් අදහස් වෙන්නේ. මම හිතනවා පැහැදිලි ඇති කියලා. මොකක්ද මේ alternate key, partial key, ඊළඟට අපි කියනවා මොනවාද super key, candidate key කියන්නේ මොනවද කියන එක.